software blaster series show එකට ඔබ සියලු දෙනාම අදත් වෙල්කම් කියලා පිළිගන්නවා. අද වීඩියෝ එකෙන් කියලා දෙන්න ඕනෑම ෆයිල් එකක්. දැන් මියුසික් එකක්, වීඩියෝ එකක්, ගේම් එකක් වගේ ඕනෑම ෆයිල් එකක් ස්පීඩ් ඩවුන්ලෝඩ් කරගන්න උදව් වෙන ඉන්ටර්නෙට් ඩවුන්ලෝඩ් මැනේජර් එක. එහෙමත් නැත්නම් IDM එක ඔයාගේ පරිගණකයට ඉන්ස්ටෝල් කරගන්න විදිහ තමයි අද වීඩියෝ එකෙන් කියලා දෙන්නේ. මේකෙදි අපි ඉන්ස්ටෝල් කරන්න බලාපොරොත්තු වෙන්නේ full version එක. හරි එහෙනම් අපි වීඩියෝ එකට යමු. හරි අපි මුලින්ම IDM software එක ඉන්ටර්නෙට් එකෙන් ඩවුන්ලෝඩ් කරගනිමු. ඒකට පහළ description box එකේ link එකක් තියෙනවා. ඒක ක්ලික් කරන්න. ඊට කලින් අපි අපේ කම්පියුටර් එකේ virus guard එක off කරගන්න ඕනේ. ගොඩක් කටි use කරන්නේ Windows Defender එක නිසා ඒක මම turn off කරන විදිහ දැන් කියලා දෙන්නම්. මුලින් මෙතන Windows Defender එකේ icon එක ඔයාලට බලා ගන්න පුළුවන්. ඒක ක්ලික් කරන්න එකපාරක්. හරි ඊට පස්සේ මෙතන තියෙන virus and threat protection කියලා එක ක්ලික් කරන්න. හරි දැන් මෙතන manage settings කියන එක ක්ලික් කරන්න. දැන් මෙතන real time protection අන්න එක ටික් එක ඒක on වෙලා තියෙන ඒක off කරගන්න. ඒක off කරද්දි මෙහෙම message එකක් එනවා මේක yes දෙන්න. හරි. දැනට මේක minimize කරගන්න. මේ වගේ prompt එන්න ගණන් ගන්න එපා. හරි දැන් අපි software එක download කරමු. පහළ තියෙන link එක click කරාම අපිට මේ වගේ web page එකක් බලා ගන්න පුළුවන්. මේකේ මේ free download කියන button එක click කරන්න. හරි ඊට පස්සේ මෙතන slow speed කියන තව button එකක් තියෙනවා. ඒක click කරන්න. හරි ඊට පස්සේ software එක download වෙනවා අපිට බලා ගන්න පුළුවන්. හරි මේ software එක download වුණා. download වුණාට පස්සේ ඔයා අනිවාර්යයෙන්ම web browser එක close කරන්න. මොකද අපි install කරද්දි මේක extension එක web browser එකට එන්නේ නැති වෙන්න ඉඩ තියෙන පුළුවන්. ඒ නිසා web browser එක close කරන්න. හරි දැන් download location එකට යන්න. මම this PC එකට ගිහිල්ලා downloads වලට යනවා. මේක තමයි මගේ download location එක. ඔයාලට මේක වෙන්නේ නැති. මේ තියෙන අපි දැන් download කරගත්තු file එක මේක zip file එක මේක දැන් extract කරන්න right click කරලා extract files කියන බටන් එක click කරන්න. ඔයාට මේ වගේ option එකක් බලා ගන්න නැත්තම් extract කියලා කොහේ හරි මෙතන ඇති Windows වලින් extract කරන එක ඒක හරි click කරන්න. මම WinRAR software එක දාපු නිසා තමයි මෙහෙම පෙන්වන්නේ. මේක click කරන්න. ඊට පස්සේ මේ වගේ message එකක් එනවා. මේක okay දෙන්න. හරි දැන් මෙන්න අපේ software එක extract වෙලා තියෙන. දැන් අපි මේක install කරගනිමු. මේක double click කරන්න. මේකට yes දෙන්න. හරි ඊට පස්සේ මේ වගේ setup window එක open වෙනවා. මේකේ start installation of the program default select වෙච්ච එක තියලා next දෙන්න. හරි මේකත් next දෙන්න. එතන next දෙන්න. මේකත් දෙන්න. හරි ඔයාලගේ මෙතන ටික් වැටිලා තියෙන්න පුළුවන්. මේ ටික් සේරම අයින් කරන්න මම රෙකමන්ඩ් කරන්නේ මේක අයින් කරන එක හොඳේ කියලා. අනවශ්‍ය වැඩක් නැතිව ඔයාගේ PC එකට ඉන්ස්ටෝල් වෙන එක වළක්වන්න. හරි ඊට පස්සේ next ක්ලික් කරන්න. හරි දැන් අපේ software එක ඉන්ස්ටෝල් වෙනවා. හරි ඊට පස්සේ මේ වගේ එකක් එනවා. මේකත් close කරන්න. හරි දැන් ඔයාලට පුළුවන් ඔයාලා off කරපු virus guard එක on කරන්න. මම minimize කරගන්න කිව්ව window එක maximize කරගෙන මේ option එක on කරන්න. හරි. අපේ virus guard එක දැන් start එක on වෙලා තියෙන්නේ. හරි. ඊළඟට අපි කරන්නේ මේ IDM එක extension එක අපේ Chrome web browser එකට දාගන්න විදිහ. ඔයාලට ඕනෑම web browser එකක් පුළුවන්. මම Chrome එකේ Microsoft Edge එකේ මේක කරන්න කියලා දෙන්න. Chrome එක open කරගන්න. open කරගත්තම ඔයාලට මෙන්න මේ වගේ message එකක් බලා ගන්න පුළුවන්. මේකේ enable extension කියන බටන් එක ක්ලික් කරන්න. හරි
සාර්ථකව IDM එක extension එක අපේ Chrome browser එකට දැන් install වුණා. මම මේක දැන් close කරනවා. ඊළඟට මම කියලා දෙන්නේ මේක Microsoft Edge web browser එකට දාගන්න විදිය මේ 8 හයි 8 මේ ආකාරයෙන් කරන්න තියෙන්නේ. Edge එක open කරගෙන එන prompt එකේ turn on extension කියන බටන් එක click කරන්න. හරි. මේකෙත් අපි සාර්ථකව extension එක දාගත්තා. හරි. දැන් අපි බලමු මේ IDM එකකින් කොහොමද මොනවා හරි එකක් download වෙන්නේ කියලා. ඒකට මම උදාහරණයක් හැටියට zoom app එක download කරලා පෙන්නන්නම්. මම Google Chrome එකට ගිහිල්ලා zoom download කියලා type කරනවා. enter එක press කරලා මම zoom එකේ website එකට යනවා. හරි. මෙතන මේ download කියන බටන් එක දැන් මම click කරනවා. හරි. ඒක click කරා මේ වගේ එකක් කරනවා. මේක close කරන්න. හරි. සාමාන්‍ය download එකේදී web browser එකෙන් download වෙන දැන් මේකේදී software එකෙන් මෙහෙම prompt එකක් එනවා. මෙතන අපි start download කියන එක click කරාම download වෙනවා බලා ගන්න පුළුවන්. මම දැන් ඒක click කරා. හරි. බොහොම speed less අපිට මේකෙන් බලා ගන්න පුළුවන්. අපේ software එක download වෙනවා. ඔයාලට ඕනෑම file එකක් මේ ආකාරයෙන් පුළුවන් speed download කරන්න. හරි. දැන් මේක finish කියලා වැටෙනවා. දැන් මම මේක close කරගෙන this PC වල downloads වලට යනවා. downloads වලට ගියාම ඔයාලට software එක බලා ගන්න බැරි වෙනවා. ඒ වගේම අමුතු folders වගේක් ඇවිල්ලා තියෙන compressed documents, music, programs, video. එක files එක folder වල තමයි add වෙන්නේ. අපි video එකක් download කරන නම් මේ video කියන folder එකට තමයි ඒක යන්නේ. අපි software එකක් download කරා නම් මේ programs කියන folder එකට තමයි යන්නේ. හරි. දැන් මම zoom software එක download කරපු නිසා මේකේ තියෙනවා. මේ තියෙන අපි දැන් download කරගත්තු zoom software එක. හරි. අදට අපේ වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. ඔයාලා යමක් ඉගෙන ගත්තා නම් අනිවාර්යයෙන්ම අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම bell icon එකක් click කරන්න. ඊට පස්සේ අපේ notification ඔයාලට ලබා ගන්න පුළුවන්. මේ වීඩියෝ එක like කරන්න. නොදන්න යාළුවන්ට share කරන්න. ඒ වගේම ඔයාගේ අදහස අනිවාර්යෙන් පහළ comment section එකේ comment කරන්න. හරි. එහෙනම් අපි ඉක්මනටම මේ වගේ සුපිරි වීඩියෝ එකකින්